ඔය පේනවනේ මගේ චූටි කෙල්ල ලයන් වගේ කෑ ගන්න ලස්සන විතරක්. එයා මාවයි අපේ අම්මවයි බය කරනවලු. චූටි මැනික නම් ඕනම දේ එකපාරයි බලන්නේ. ටක් ගාලා එයාගේ මොලේටයි එයාගේ ඉතටයි දාගන්නවා. දැන් ඉතින් එයාට ඇනිමල් සවුන්ඩ්ස් උගන්වලා දෙනවා. චූටි මැනික දේවල් දැනගන්න හරිම දක්ෂයි. ඒ වගේම හරිම ආසයි. අය ඉතින් අපිට තේරෙන්නේ නැති විදියට දවසක් ඕමම මෙයාත් එක්ක කිවිලා යනවා. ගොඩාක් සතුටින්, ගොඩාක් ආදරෙන්. Thank you for watching us.